උණුසුම් පුවත් ලදසනින් ඔබ වෙත ගෙන එන අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. පාර්ශව දෙකක් අරගල භූමියේ නිවත් වෙයි. එක්සත් ජාතීන්ගේ සංවිධානයනොත් විශේෂ ඉල්ලීමක් ගාලු මෝදුර අරගලයට එක්ව සිටි පාර්ශව දෙකක් ඊයේ එම අරගල භූමියෙන් ඉවත් වන බව නිවේදනය කළා. ලිබරල් සහෝදරත්වයේ සහ කළුතොප්පි ව්‍යාපාරයේ නම් සංවිධාන මෙලෙසවත් වී තිබුණා. මේ අතර සර්වපාක්ෂික අරගලකරුවෝ නමින් ගාලු මෝදුර අරගලයට සහය දුන් තවත් පාර්ශවයක් නිවේදනයක් නිකුත් කළා. අරගල බිම ආණ්ඩුවේ මර්ධනකාරී කුමන්ත්‍රණ හස්තයන්ට නැතුවීමේ තත්වයන් සැලකිල්ලට ගනිමින් දිනෝ ජයග්‍රහණ සහ එහි ගෞරවය රැක ගනිමින් අරගලයේ පළමු අදියර මේ මොහොතේ අවසන් කිරීමට උපක්‍රමිකව සහ තාර්කික තීරණයක් ගත යුතුව ඇති බවයි එහි දැක්වෙන්නේ. මේ අතර අරගලයේ නිරත ජන අරගලයේ පුරවැසියෝ සංවිධානය ඊයේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ කොළඹ පිහිටි කාර්යාලයට සංදේශයක් බාර දුන්නා. ඒ අරගලකරුවන්ට පහර දීම සහ මර්ධනය කිරීම සම්බන්ධයෙන් ජාත්‍යන්තර මැදිහත්වීමක් සිදු කරන ලෙස ඉල්ලමින්